ඔබ සැමට තෙරුවන් සරණයි. නිවනට සුදුසු භාවනාව වැඩසටහන් මාලාවේ පළමු වැඩසටහනයි මේ ආරම්භ කරන්න. ලෝකයේ අපේ රටෙත් අනිකුත් රටවලත් විවිධ භාවනා ක්‍රම තිබෙනවා. භාවනා නමින් කරනු ලබන විවිධ ක්‍රියාකාරකම් වැඩසටහන් තිබෙනවා. සංගතික මාධ්‍ය තුළ භාවනා පිළිබඳව බොහෝ අදහස් හුවමාරු වෙනවා. මේ අතරින් නිර්වාණය අවබෝධය කිරීමට යමෙක්ට උවමනා නම් ඒ සඳහා සුදුසු භාවනාව තෝරාගන්නේ කුමන අයුරින්ද? මේ වැඩසටහන් මාලාවේ අරමුණ ඒ පිළිබඳව ශ්‍රාවක ඔබ දැනුම්වත් කිරීම. මේ වැඩසටහන සඳහා අප කළ ආරාධනය අප කෙරෙහි අනුකම්පාවෙන්ම පිළිගෙන අද දින මේ මැදිරියට වැඩම කළ පූජ්‍ය අතුරුගිරියේ පඤ්ඤාදස්සන ස්වාමින් වහන්සේ අපි පාද නමස්කාර පූර්වක ඉතා ගෞරවයෙන් පිළිගන්නවා. මේ මොහොතේ සිංහල ස්වදේශීය සේවය ඔස්සේ මේ වැඩසටහනට සවන් දෙන ඔබ ඉතාම භාග්‍යවන්ත වූ බොහෝ පින්වත් පිරිසක්. මේ වැඩසටහනට සවන් දීමට ඔබට ලැබෙන්නේම ඔබගේ කුසල බලය නිසාම බව අපට විශ්වාසයි. එම නිසා පින්වත් ඔබ මෛත්‍රීපූර්වකව මේ වැඩසටහන වෙනුවෙන් පිළිගන්නවා. අවසරයි සනස. සනස, මේ භාවනාව කියන වචනේ විවිධ අයුරින් සමාජයේ භාවිත වෙනවා. අපි දැකලා තියෙනවා. සමහර අය භාවනා කරනවා, සමහර අය භාවනා කරන්න උනන්දු. භාවනා පන්ති තිබෙනවා. භාවනාව කියලා විවිධ ක්‍රියාකාරකම් තිබෙනවා. එතකොට සාහිත්‍යයේ පවා එක හරියට භාවනාවක් වගේ වැනි යෙදුම් පාවිච්චි වෙනවා. එතකොට අපේ රටේ විතරක් නෙවෙයි විදේශ රටවලත් සනස විවිධ අයුරින් මේ භාවනාව කියන වචනේ පාවිච්චි වෙනවා. සනස, අපිට කරුණාකරලා පහදලා දෙන්න, භාවනාව යනු කුමක්ද? භාවනා කියන වචනේ පාලි වචනයක්. භාවේති කියලා තමයි අපි පාවිච්චි කරන්නේ භාවනා කියන එකට. භාවේති කියලා කියන්නේ වඩනවා කියන එක. යම් කෙනෙක් භාවනාව හරියට කරනවා නම් එයාගේ සිත අනිවාර්යෙන් වැඩෙනවා. අපි භාවනාව කියලා ගත්තොත් භාවනා කරන්නේ මොකටද? කෙලෙස් සංසිඳවන්න. කෙලෙස් සංසිඳවන්නේ කොහොමද? නැත්තම් සිත වඩන්නේ කොහොමද? භාගතුන් වහන්සේ දේශනා කළා තියෙනවා සම්මා සමාධි කියලා. සම්මා සමාධියට අයත් වෙන්නේ උපචාර සහ අර්පණාව. විසුද්ධි මාර්ගයේ සඳහන් වෙනවා උපචාර මට්ටමට වඩන්න පුළුවන් භාවනා කර්මස්ථාන 10ක්. ඒ වගේම අර්පණාවට පත් වෙන්න කර්මස්ථාන 30ක් තියෙනවා. මේ 40 ඇරෙන්න පෙරවිසූ කඳ පිළිවෙල බැලීම, දිව කන, දිවස අනුන්ගේ සිත් බැලීම, එර්දි ප්‍රාතිහාරයේ පෑම කියන මේවාට විස්තර සහිතව කර්මස්ථාන භාගතුන් වහන්සේ විසින් දේශනා කරලා තියෙනවා. මේ සියල්ලම සමාධි කොටසට තමයි සාමාන්‍යයෙන් අයිති වෙන්නේ. යම් කෙනෙක්ට නිවන් අවබෝධ කරගන්නට ඕනේ නම් මේ සමාධිය විතරක් වඩලා මදි. භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා දිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය සම්පාදනය කරගන්නට අවශ්‍යයි කියලා. ඊට අමතරව මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය කියන ඥාන අපි නිවන් අවබෝධය කරගන්න ඇති කරගත යුතුයි. සනස, දැන් අපි සාමාන්‍යයෙන් මේක අහන් ඉන්න ශ්‍රාවකෙක්ට හිතෙන්න පුළුවන් ඔබ වහන්සේ පහදා දුන්න ආකාරයට භාවනාව යනු හිත වැඩිවීමක්, හිතේ දියුණුවක්. එතකොට යමෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මම හිත වඩා ගන්න, මම ඇයි හිත දියුණු කරගන්නේ, මම ඇයි භාවනා කරන්නේ වගේ ගැටලුවක් එන්න පුළුවන්. මම ඒක මේ වගේ ප්‍රශ්නයක් අහුව සානංශ, ගරු සානංශ ඇයි සසුන්ගත වෙන්නත් භාවනා කරන්නත් තීරණය කරේ? ඒ වගේම දැන් සානංශේ කොපමණ කාලයක් මේ වෙනකොට භාවනා කරනවද? කරුණාකරලා ඔබ වහන්සේට පුළුවන් ඒක අපිට පහදලා දෙන්න. මම සසුන්ගත වෙන්න තීරණය කරේ මම ගිහි ජීවිතයේදීත්
මේ භාගතුන් වහන්සේගේ ධර්ම දේශනා කියවලා තියෙනවා. ඒ අනුව මට මේ සසර දුකක් කියලා තේරෙන්න පටන් ගත්තා. දින සති මාස ගණන් ගෙවි යනකොට ඒක තව තව වැඩියෙන් දැනෙන්න පටන් ගත්තා. ඒ නිසා මම හිතුවා මේ සසර දුකෙන් ගැලවෙන්න නම් නිවන් දකින්නට ඕනි කියලා. නිවන් දකින්න ගිහි ජීවිතය ලොකු බාධාවක්. පැවිදි ජීවිතය හොඳ තැනක් නිවන් දකින්නට ඉක්මනින්. ඒ නිසා මම පැවිදි වුණා. පැවිදි වෙලා පැවිදි වුණාන් පස්සේ යම් කුල පුත්‍රයෙකුට කරන්න තියෙන්නේ සීලේ පිහිටාගෙන භාවනා කරන එක. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න එක තමයි කුල පුත්‍රයෙකුට කරන්න තියෙන්නේ පැවිදි වෙලා. ඉතින් මම භාවනා කරනවා දැන් අවුරුදු 11කට ආසන්න කාලයක් වෙනකම්. එහෙමයි. ඔබ වහන්සේ මුලින් පැවසූ ආකාරයට භාවනාව යනු හිත වඩා ගැනීම. යම් කිසි විදිහකට හිත දියුණු කර ගැනීම. එතකොට ඔබ වහන්සේ සඳහන් කරා ධර්මයේ සඳහන් වෙන ආකාරයේ සිත දියුණු කිරීමෙන් ලබාගත හැකි දේවල්. ඊළඟට ඔබ වහන්සේ සඳහන් කරා මේ සසර දුක දැනගෙන ඔබ වහන්සේ අසුන්ගත වෙනවා. සහ භාවනාව ඔබ වහන්සේ කරනවා කියලා. එතකොට ශ්‍රාවණාංශ මේ සමාජයේ තිබෙනවා විවිධ මත. භාවනාව කියලා භාවනා කරනවා කියලා කරන මත. මේ මත කිහිපයක් ගැන මම ඔබ වහන්සේගෙන් විමසන්නම්. පළවෙනි මතය තමයි ශ්‍රාවණාංශ මේ සමහර අය භාවනා කරනවා ආතතිය නැති කරගන්න. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසි භාෂාවෙන් ස්ට්‍රෙස් එක කියලා කියන එක නැති කරගන්න අපි භාවනා කරනවා කියලා. මේ වගේ තැන්වල අපි දැකලා තියෙනවා බොහෝ විට මේ සංගීතය වැනි දේ යොදාගෙන සංගීතයට සවන් දෙනවා. ඒ සංගීතයට දැස් පියාගෙන සවන් දීලා මේ ආතතිය නැති කර ගැනීමේ භාවනාවක්. මේක කියලා අපි සඳහන් වෙනවා අපි දැකලා තියෙනවා. මේ වගේ දෙයක් ගැන ඔබ වහන්සේගේ කොහොමද විග්‍රහය? මහත්මයා ස්ට්‍රෙස් නැත්තම් මානසික ආතතිය කියලා කියන්නේ ද්වේෂයේ එක් ලක්ෂණයක්. සාමාන්‍ය ලෝකය ගත්තොත් එහෙම මේ මානසික ආතතිය නැති කරගන්න කියලා උදාහරණයක් විදිහට චිත්‍රපටියක් බලනවා. නැත්තම් සංගීතයකට අහුම්කම් දෙනවා. මේ සියල්ලෙම කරන්නේ ද්වේෂාරම්මණයෙන් පැනලා ලෝභාරම්මණය වෙතට යෑමක්. ලෝභය වැඩිපුර වඩනවා. මේක භාවනාව කියන වචනයට මේක ගන්නට සුදුසු නැහැ. මේක භාවනාවක් නෙවෙයි. ද්වේෂාරම්මණයෙන් ලෝභාරම්මණයට සිත පැනීම විතරයි මෙතන සිද්ධ වුනේ. එහෙම. එතකොට සනස දැන් ඔබ වහන්සේ පැහැදිලි කර ආකාරයට ධර්මයේ සඳහන් වෙන භාවනාව සෑම විටම කෙලෙසුන්ගෙන් හිත නිදහස් වෙන භාවනාවක් විය යුතුයි. මහත්මයා තදංග වශයෙන් කෙලෙසුන් යටපත් කරන්න පුළුවන්. ඒ වගේම විස්කම්බන වශයෙන් කෙලෙස් යටපත් කරන්න පුළුවන්. සමුච්ඡේද වශයෙන් කෙලෙස් ප්‍රහාණය කරන්න පුළුවන්. මේ සියල්ලම එක්තරා කෝණයකින් ගත්තොත් එහෙම කෙලෙසුන් කෙරෙන් සිත නිදහස් කියන තත්වයට යනවා. යම් කෙනෙක් භාවනාව තේරුම් ගන්න උත්සාහ කරනවා නම් මේ කාරණා තුනට ගලපාගෙන එයා භාවනාව කළ යුතුයි. තව තියෙන සන්නස මේ තිබෙන මත මම වහන්සේට කියන්නේ දැන් සමාජයේ තියෙන මේ මුදල් හෝ යම්කිසි භවභෝග සැප සම්පත් ලබා ගන්න. මේවා ලබා ගන්න කරන භාවනාව. වැනි අදහසුත් තියෙනවා. මේ භාවනාව මේ අයුරින් සිදු කරොත් යම් චාරිත්‍ර විදි හඳුන්වලා දීලා මේ පහනක් මේ ආකාරයෙන් පත්තු කළා මෙවැනි භාවනා කරොත් අපිට භවභෝග සැප සම්පත් ලබා ගන්න පුළුවන්. මුදල් ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කීර්තිය වැනි ලෞකික දේවල් ලබා ගන්න පුළුවන් කියලා එහෙම මතයකුත් තියෙනවා. එහෙම සමාජයේ එහෙම භාවනා යයි යමක් කරන පිරිසකුත් ඉන්නවා. මේ ගැන ඔබ වහන්සේගේ මතය කොහොමද? මුදල් භවභෝග සඳහා භාවනා කරන්න ඇත්තටම එහෙම භාවනාවක් නැහැ. ධර්මයේ සඳහන් වෙන්නේ නිතරම කෙලසුන් කෙරෙන් සිත නිදහස් කර ගැනීම. ඒකින්දා ඉතින් මුදල් සඳහා කියන්නේ මුදල් ලබා ගන්න භාවනා ක්‍රමයක් භාගතුන් වහන්සේ දේශනා කළා නැහැ. ඒ හැම එකකම නිතරම තියෙන මුදල් සඳහා හෝ සංගීතයෙන් ඒ හැම දෙයකම වෙන්නේ ලෝභය වඩන එක තමයි අපි කරන්නේ. එහෙම. ඉතින් අවසානයේ වෙන්නේ කෙලසුන් කෙරෙන් සිත නිදහස් කර ගැනීම නෙමෙයි ලෝභය වඩාගෙන තවදුරටත් මේ සසරේ දුකේ ගැලෙන එක තමයි එයා කරගන්නේ. එහෙම. දැන් අපි සමහර අය කියන අපි දැකලා තියෙනවා මේ භාවනා කරනවා නම් සරල භාවනාවකින් පටන් ගන්න මේ මෛත්‍රී භාවනාව සහ ආනාපාන සති භාවනාව.
මේ දෙක බොහෝ වෙලාවට බොහෝ තැන්වලදී උදාහරණයට ගන්නනවා මම අපි දැකලා තියෙනවා සමාජයේ. මේ ගැන ඔබ වහන්සේගේ පැහැදිලි කිරීම කෙබඳුද? සරල භාවනාවක් කියලා භාගතුන් වහන්සේ දේශනා කළා නැහැ. එහෙමයි. දැන් හස්ත මහත්මයාටම තේරෙනවා දැන් භාගතුන් වහන්සේ සාරා සංකල්ප ලක්ෂයකටත් එහා පෙරම් පුරනවා. එහෙමයි. භාගතුන් වහන්සේ සාරා සංකල්ප ලක්ෂයකටත් වඩා පෙරම් පුරන්නේ සරල භාවනාවක් දෙන්නද? එහෙමයි. නිතරම භාවනාව ගැඹුරුයි. එහෙමයි. ඉතින් යම් කෙනෙක් සරල භාවනාවක් කියලා කියනවා නම් එයා ඇත්තටම භාගතුන් වහන්සේ කෙරෙහි භාගතුන් වහන්සේගේ ඥාණය සම්බන්ධයෙන් එයාට ඊතරම් පැහැදිලි තත්වයක් නැහැ. එහෙමයි. භාගතුන් වහන්සේගේ සර්වඥතා ඥාණය පිළිබඳව එයාට පැහැදිලි දැනීමක් නැහැ. එහෙමයි. ඒ නිසා එයා සරල භාවනාවක් කියලා කියන්නේ. ඉතින් මෛත්‍රී භාවනාව ගත්තොත් මෛත්‍රී භාවනාව සරල භාවනාවක් නෙවෙයි. එහෙමයි. මෛත්‍රී භාවනාව ඉතා ගැඹුරු භාවනාවක්. ඒක ලේසියෙන් කෙනෙකුට ඒකේ අර්පණාවට පත් වෙන්න බෑ. හරි අමාරුයි. ඒ කියන්නේ උදාහරණයක් කියනවා නම් දැන් භාවනා පටන් ගන්නේ තමාටයි ප්‍රිය කෙනාටයි මධ්‍යස්ථ කෙනාටයි වෛරී කෙනාටයි. ඒ හතර දෙනා කෙරෙහිම සමසිත පතුරවන්න ඕනේ. එහෙමයි. සමසිත පතුරවලා එයාට නිමිත්තයි උපචාරය ලැබෙන්නේ සීමා සම්භේදේ වුණාන් පස්සේ. ධර්මයේ තියෙන්නේ සීමා සම්භේදේ කියලා කියන්නේ හොරෙක් ඇවිල්ලා මේ හතර දෙනා ළඟට ඇවිල්ලා අහනවා මට මේ හතර දෙනාගෙන් කවුරු හරි දෙන්න මට බිලි පූජාවක් කරන්න තියෙනවා කියලා. එහෙමයි. ඉතින් එතෙන්දී අර භික්ෂුව අර තුන් දෙනාගේ එක්කෙනෙක් හරි නැත්තම් තමන් හරි ගෙනියන්න කියලා කිව්වොත් එතෙන් සඳහන් කරනවා එයා තමන්ට හිතයිශීත් නැහැ නැත්තම් අන් අය කෙරෙහි හිතයිශීත් නැහැ. එයාගේ සීමා සම්බේධි උනේ නැහැ කියලා කියනවා. එයා අර්පණාවට පත් උනේත් නැහැ. මෙතන ඉන්න ප්‍රේක්ෂකයෝ කී දෙනෙක් දන්නවද සීමා සම්බින්දනය කියන්නේ මොකක්ද කියලා? ඒ වගේම මේ සීමා සම්බින්දනය කොහොමද අත්දකින්නේ කියලා මෙතන ඉන්න කී දෙනෙක් දන්නවද? එතකොට ඉතින් මහත්මයා අපි මේ භාවනාව මෛත්‍රී භාවනාව සරලයි කියලා කියන්නේ කොහොමද? ඒ වගේම තමයි ආනාපාන සතිය ගත්තොත් එහෙම ආනාපාන සතිය ගැන භාගතුන් වහන්සේ විශාල වශයෙන් විග්‍රහ කරලා තියෙනවා. එතනදී පළවෙනි ධානය, දෙවෙනි ධානය, තුන්වෙනි ධානය, හතරවෙනි ධානය දක්වාම ආනාපාන සතියෙන් ධාන වඩන්න පුළුවන්. එහෙම ගත්තාන් පස්සේ ධාන වඩන්න පුළුවන් නම් ආනාපාන සතිය සරල භාවනාවක් නෙවෙයි. සරල කියන වචනේ භාවනාව කියන වචනේ එකට යොදා ගන්න බෑ. තව එක් මතයක් තමයි ශාරස මේක බොහොම සමාජයේ මේ බොහෝ දෙනෙක් කතා බහ වෙන තැන් තැන්වල සාකච්ඡාවට ලක්ුණු කාරණයක්. දැන් සමහර දෙනෙක් සඳහන් කරනවා දැන් ත්‍රිපිටකයේ තියෙනවා ඒ ත්‍රිපිටකයේ කාලේ බුද්ධ කාලේ හිටපු චරිත භාග්‍යවතුන් වහන්සේ හෝ යම් රහතන් වහන්සේ නම මුණ ගැහිලා ධර්මය අහනකොටම ඒ ෂණේකින්ම මාර්ගඵල වලටපත් වුණා කියලා. ඒකට යමෙක් තර්ක කරනවා මේ මාර්ගඵල වලටපත් වෙන්නේ එහෙම නැත්නම් මේ ලෝකේ අවබෝධ කරගන්න භාවනා කරන්නම අත්‍යවශ්‍ය නැහැ. ත්‍රිපිටකයේ සඳහන් වෙනවා ධර්මය අහලා මාර්ගඵල වලටපත් වෙච්ච අය කියලා මෙවැනි තර්කයක් තියෙනවා. සාරස මෙහෙම භාවනාව ගැන තියෙන මතයක්. ඔබ වහන්සේ මේක කොහොමද අපිට විග්‍රහ කරලා දෙන්නේ? සූත්‍ර අධ්‍යයනය කරොත් මහත්මයාට තේරෙයි සූත්‍රවල තියෙනවා භාගතුන් වහන්සේ අනුපිළිවෙලින් දේශනාව කරනවා කියලා. කොහොමද දාන කතාව, සීල කතාව, ඊට පස්සේ ස්වර්ගය, ඊට පස්සේ කාමයේ ආදීනවය, ඊට පස්සේ කාමයන්ගේ ලාමක ස්වභාවය, කාමයන්ගේ කිලෙස් සහිත බව, ඊට පස්සේ තමයි නෛෂ්ක්‍රමයේ ආනිසංස භාගතුන් වහන්සේ දේශනා කරන්නේ. එහෙමයි. ඊට පස්සේ ඒ ත්‍රිපිටකයේ සඳහන් වෙනවා එතන කල්ල චිත්තං, මුදු චිත්තං, විනීවරණ චිත්තං, උදග්ග චිත්තං, ප්‍රසන්න චිත්තං කියලා. එහෙමයි. මේ කල්ල චිත්තං, මුදු චිත්තං, විනීවරණ චිත්තං, ප්‍රසන්න චිත්තං, උදග්ග චිත්තං කියලා අදහස් කරේ සමාධිමත් සිත. එහෙමයි. ඉතින් භාගතුන් වහන්සේ දේශනා කරනවානේ සමාහිතෝ යථා භූතං පජානාති කියලා. සමාහිතෝ කෙනා තමයි ඇතිසැටියෙන් දකින්නේ. එහෙමයි. ඉතින් එතනම ඊට පස්සේ භාගතුන් වහන්සේ වදාරනවා හරියට හොඳ සුද්ධ පිරිසුදු වස්ත්‍රයක් හොඳට නිල්, රතු, කහ ආදී රඳන් උරාගන්නේ යම්සේද අන්න ඒ වගේ මේ පුජ්‍යලයා මේ ආසනෙහිම
කෙලෙස් ප්‍රහාණය කරනවා කියලා. එතනදී මේ ආසනයේම කියලා ධර්මයේ සඳහන් වෙන්නේ ඒ හිඳ ගැනීමෙහිම. ඒ හිඳ ගැනීමෙහිම කියලා එතන අදහස් කරේ ඉක්මනින් විපස්සනා කළ බවත් ඒ වගේම එයාට තීක්ෂණ ප්‍රඥාව තිබුණු බවත් සුඛා ප්‍රතිපදා කිප්පාබිඤ්ඤා වෙන් එයා නිවන් දැක්ක එකක් තමයි එතන සඳහන් කරන්නේ. ඒ නිසා ධර්මදේශනාවකදී නිතරම ඒ අවස්ථාවේදී මේ පුජ්‍යලයා විපස්සනා කරනවා. එතනදී භාවනා කරනවා. භාගතුන් වහන්සේ දාන කතා, සීල කතා, නෛෂ්ක්‍රමයේ ආනිසංස මේවා දේශනා කරනකොට එතනදී මේ පුජ්‍යලයා භාවනා කරනවා. ඒ නිසා යම් කෙනෙක් මහත්මයා භාගතුන් වහන්සේගේ ධර්ම දේශනාව අහලා නිවන් අවබෝධ කළා නම් එයා එතනදී විපස්සනා ඥාන වඩලා තමයි නිවන් අවබෝධ කරේ. සනස් මම මේ ගැටලුවම තව ටිකක් පැහැදිලි කරන්න මහන්සියෙන් අහන්නේ භාවනාවෙන් තොරව භාවනා කරන්නේ නැතිව යම්කිසි මාර්ගඵලයක් හෝ යම්කිසි මේ ලෝකය අවබෝධ කරගන්න නිර්වාණය අවබෝධ කරන්න විදිහක් තියෙනවද? එහෙම නැත්නම් තියෙන එකම මාර්ගේ භාවනාව. මහත්මයා වැඩිච්ච සිතකට පමණයි නිවන් අවබෝධ කරගන්න පුළුවන්. තවත් විග්‍රහ කරොත් කෙලෙස් සංසිඳූ සිතකට පමණයි නිවන් අවබෝධ කරගන්න පුළුවන්. තවද සියලු සංස්කාර ප්‍රඥාවෙන් දන්න කෙනෙකුට පමණයි නිවන් අවබෝධ කරගන්න පුළුවන්. මේ සියල්ලම ගත්තාම භාවනාව කරපු කෙනෙකුට විතරයි නිවන් අවබෝධ කරගන්න පුළුවන්. එහෙම. සනස තව එක් කාරණයක් තමයි භාවනා කරන්න යෝගියෙක් කෙනෙක් භාවනා කරනවා නම් දැන් අපි දැකලා තියෙනවා භාවනා වැඩසටහන් තියෙනවා. එහෙම නැත්නම් භාවනා පන්ති තියෙනවා. සමහර අය ගිහිල්ලා නිවාඩුවට ගිහිල්ලා භාවනා කරනවා. එතකොට නිවන් පිනිස කරන භාවනාවක් නිවනට සුදුසු භාවනාවක් කරනකොට නිවන් අරමුණු කරලා කරනකොට මේක දිනපතා වඩාගෙන යන්න ඕනේ ක්‍රියාවක්ද මේ භාවනාව? එහෙම නැත්නම් ඉඳලා හිටලා ඒ වගේ යම් වෙලාවල් වලදී කරලා මේක වඩාගෙන යන්න පුළුවන්ද? දිනපතා ඉතින් භාවනාව කරනවා නම් ඒක වඩා සුදුසුයි. හැබැයි ඉතින් එයාට ලැබෙන වෙලාවකදී භාවනා කරන්න පුළුවන් නම් ඒකත් ඉතින් හරි ගුරුවරයෙක් යටතේ භාවනා කරනවා නම් ඒකත් එයාට ඊතරම්ම ප්‍රශ්නයක් නෙවෙයි. මොකද එයා කෙසේ හෝ භාවනාව කරගෙන යන්න පුළුවන් තත්වයක ඉන්නේ. ඒ නිසා එයාට ඉතින් සුසුම දේ තමයි ඉතින් දිනපතා භාවනා කරන්න පුළුවන්කම. ඉතින් බැයි නම් එයාට ඉතින් කඩ ඒ කියන්නේ භාවනාව කඩන්නේ නැහැ. එයාගේ වැඩ කරන අතරතුර එයා ලැබුණු විවේකයේදී එයා භාවනාව කරනවා. එහෙම. සනස දැන් ඔබ වහන්සේ ලැබුණු විවේකයේදී භාවනා කරනවා කියවහම මේ තවත් මට එක් සමාජයේ තියෙන ප්‍රසිද්ධ මතයක් ගැන ගැටලුවක් මතුවෙනවා. බොහෝ දෙනෙක් මම පෞද්ගලිකවත් අසා තිබෙනවා භාවනා ඉගෙන ගන්න යන තැන්වලදී ඒ අයට භාවනාව යනුවෙන් උගන්වන දෙයක් තමයි සතියෙන් ඉන්න එක. එහෙම නැත්නම් කරන වැඩ කටයුතු සිහියෙන් කරන එක. උදාහරණයකට සනස මේ ඇවිදිනවා නම් මේ කකුල උස්සනවා යයි ඔසවනවා යයි දැනගෙන කකුල ඔසවා තැබීම. අත ඔසවා තැබීම. අවධානයෙන් සිටීම. සතිය. මේක භාවනාවක්ද? මේක නිවනට සුදුසු භාවනාවක්ද සනස? සතිපට්ඨාන සූත්‍රයේදී පැහැදිලිවම දේශනා කරලා තියෙනවා මෙන්න මෙහෙම. කාමං සෝන සිංගාලාදයෝපි ගච්ඡන්තා ගච්ඡාමාති පජ්ජානಂತಿ න පනේතං ඒව රූපං ඥානං සන්ධාය උත්තං. මෙතන අපි පරිවර්තනය කරගත්තොත් තත් එහිලා ඒකාන්තයෙන් සුනකයෝ ඒ වගේම සිවලු ආදී හුද යන්නෙමුයි කියලා දන්නවා. මේක මෙබඳු දැන ගැනීමක් සඳහා නෙමෙයි දේශනා කරේ. මහත්මයා කිව්ව කාරණාව අනුව සලකලා ගත්තොත් ඒ පුජ්‍යලයා එතනදී වඩන්නේ සත්ත්ව සංඥාව. ඒ කියන්නේ මම ඔසවනවා මම යනවා මේ කියන සංඥාව තමයි එයා වඩන්නේ. මේකෙන් සත්වයා කියන ලබ්ධිය දුරු කරන්නේ නැහැ. එහෙම. ඒ වගේම ආත්ම දෘෂ්ටිය උකුලවන්නේ නැහැ. මේක කර්මස්ථානයක් වෙන්නෙත් නැහැ කියලා කියනවා. සතිපට්ඨාන භාවනාවක් වෙන්නෙත් නැහැ කියලා කියනවා. එහෙම. එතන කරන්න ඕනි මං මුල ටික කෙටියෙන් කියන්නම්. එතන කරන්න ඕනි ඇත්තට මේකේ අර්ථය පරිග්‍රහණය කරන එක.
ඉතින් කවරෙක් යනවද? කවරෙක් යනවද කියලා කියන්නේ සත්වයක් පුජ්‍යලයක් මෙතන යන්නේ නැහැ. එහෙම. ඊට පස්සේ කාගේ ගමනද? සත්වයක් පුජ්‍යලයක්ගේ ගමනක් නෙවෙයි. එහෙම. ඊට පස්සේ මොන හේතුවෙන්ද යන්නේ? චිත්තකිරිය වායු ධාතුව පැතිරීමෙන් තමයි යන්නේ. ඔන්න ඔය විදිහට තව තියෙනවා විස්තර. ඔන්න ඔය විදිහට තමයි එයා ඒකේ අර්ථය පරිග්‍රහණය කරන්න ඕනේ. ඒ වගේම තියෙනවා දැන් බලන්නෙමි කියලා කියනකොට පාළි කියනවා බලන්නෙමි කියලා සිත වශයෙන්ම නොබලා එතන අර්ථය පරිග්‍රහණය කරන්න කියලා. අවසාන වශයෙන් කියනවා ඉතින් කන්ද ධාතු ආයතන කර්මස්ථානිකයා විසින් ඒ තමාගේ කර්මස්ථාන ශීර්ෂයෙන්ම ඒ වගේම කසින කර්මස්ථාන කරන කෙනෙක් ඉන්නවා නම් එයා ඒ කර්මස්ථාන ශීර්ෂයෙන්ම බලන්න කියලා. එහෙම. අර එහෙම කරන එක ඒක භාවනාවක් නෙවෙයි. ඉතින් භාගතුන් වහන්සේ මේක දේශනා කළා තියෙන එක සතිපට්ඨාන භාවනාවකුත් නෙවෙයි, කර්මස්ථාන ඒකුත් නෙවෙයි කියලා. එහෙම. ස්වාමීන් මම මේක අහලා තියෙන කාරණයක් ධර්මයේ සඳහන් වෙනවා කියලා එහෙම නැත්නම් භාගතුන් වහන්සේගේ දේශනාවල සඳහන් වෙනවා කියලා භාවනා සඳහා හොඳ ගුරුවරයෙක් හොයා ගැනීම ඊටාම වැදගත් කියලා. දැන් යම් යෝගියෙක්ට භාවනා වඩන්න හිතුනොත් ස්වාමීන් කොහොමද මේ යෝගියා හොඳ ගුරුවරයෙක් තෝරාගන්නේ? එහෙම නැත්නම් කොහොමද මේ යෝගියා හොඳ ගුරුවරයෙක් හොයාගන්නේ? ඒක ගුරුවරයෙක් තෝරා ගැනීම ඉතාම අමාරු කාර්යයක්. අනිත් එක ඒක දුර්ලභයි. සත්පුරුෂ සංසේවනය කියන එක ඉතාම දුර්ලභයි. හැබැයි ඉතින් අපිට ගුරුවරයෙක් හොයාගන්න පුළුවන්. අපි උත්සාහ කරොත්. ඉතින් කල්යාණ මිත්‍රයෙක් තමයි අපි හොයාගන්නට ඕනේ. භාගතුන් වහන්සේ තමයි මේ ලෝකේ ඉන්න උත්කෘෂ්ඨම කල්යාණ මිත්‍රයන් වහන්සේ. ඉතින් භාගතුන් වහන්සේ ජීවත් වන කාලේ භාගතුන් වහන්සේෙන් ගන්න පුළුවන් නම් ඉතින් වඩාත්ම හොඳයි. භාගතුන් වහන්සේ ජීවත් වෙන්නේ නැතුව පස්සේ කාලේ ගන්නවා නම් ඉතින් ඒ කාලෙන් පස්සේ යම්කිසි 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමක් වැඩ ඉන්නවා නම් ඒ 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමගෙන් කමඨහන් ගන්න පුළුවන්. එහෙම නැත්තම් ධාන පදනම් කරගෙන විපස්සනා වඩලා රහත් භාවයට පත් වුණු රහතන් වහන්සේ කෙනෙකුගෙන් ගන්න පුළුවන් කමඨහන්. එහෙමත් නැත්තම් අනාගාමි, සකෘදාගාමි, සෝවාන්, ඥානලාභී පුතුක්ජන, ත්‍රිපිටකදර, ද්විපිටකදර, ඒකපිටකදර යටත් පිරිසෙන් එක සංගීතයක්වත් අට කතාවක් එක්ක ප්‍රගුණ නම් අන්න ඒ ගුරුවරයාගෙන් එයා ලැජ්ජී නම් ඒ ගුරුවරයාගෙන් ගන්න කියලා කියනවා. ඉතින් එයා තමයි ඒ ලැජ්ජී එක්කෙනා තමයි මේ බුද්ධානුබුද්ධ කියන වංශය රකින්නේ. ඒ වගේම තමන්ගේ ආචාර්ය මතය විතරයි කියන්නේ, තමාගේ මතය කියලා කියන්නේ නැහැ. ආචාර්ය මතය කියලා කියන්නේ පෙළ අටුවා ටීකා මේවා විතරයි උන්වහන්සේ දේශනා කරන්නේ. උන්වහන්සේ කර්මස්ථාන දෙනකොට ඒවෙන් අරගෙන තමයි කියන්නේ, තමන්ගේ මතය කියන්නේ නැහැ. ඒ නිසා තමයි ලැජ්ජී කෙනෙක් ගන්න කියලා කිව්වේ. සානස එතකොට මේ මට දවහන්සේගේ පිළිතුරත් එක්ක නැවත ගැටලුවක් මතුවුණා. දවහන්සේ සඳහන් කරා ලැජ්ජී පුද්ගලයෙක් කියලා. අත් වශයෙන්ම සානස ලැජ්ජී පුද්ගලයෙක් කියන්නේ කවුරුන්ද කියලා කරුණාකර අපිට පහදලා දෙන්න. ලැජ්ජී පුද්ගලයා කියලා කියන්නේ මේක දැනගන්න පුළුවන් අලැජ්ජී පුද්ගලයාගේ ලක්ෂණයෙන් අනාදරියෙන් දැන ආපත්‍ය වලට පත් වෙනවා නම්, ආපත්‍ය දේශනා කරන්නේ නැත්නම්, ආපත්‍යෙන් නැගී සිටින්නේ නැත්නම්, ඡන්දයෙන්, ද්වේෂයෙන්, බයෙන්, මෝහයෙන් අගතියට යනවා නම් අන්න එයා තමයි අලැජ්ජී පුද්ගලයා. එහෙම. ඉතින් අලැජ්ජී පුද්ගලයා මේ ශාසනය රකින්නේ නැහැ. ලැජ්ජී පුද්ගලයාම තමයි මේ ශාසනය රකින්නේ. ඒ නිසා තමයි මුලින් සඳහන් කරා වගේ එක සංගීතයත් අට කතාවත් එක ප්‍රගුණ නම් එයා ලැජ්ජී නම් එයාගෙන් කමඨහන් ගන්න කියලා කිව්වේ. ඒකින්දම තමයි මහා කස්සප මහතුරුන් වහන්සේලා මේ ලැජ්ජී පුජ්‍යලයම තමයි මේ බුද්ධානුබුද්ධ වංශය රකින්නේ. ආචාර්යන් මතේම කියන්නේ, තමන්ගේ මතේ නොකියන්නේ. ආන්නේ ලැජ්ජී පුජ්‍යලය තමයි මේ ශාසනය රකින්නේ කියලා ලැජ්ජී රක්කිස්සති, ලැජ්ජී රක්කිස්සති, ලැජ්ජී රක්කිස්සති. ලැජ්ජී භික්ෂුවක්ම තමයි මේ ශාසනය රකින්නේ කියලා මහා කස්සප මහතෙරුන් වහන්සේලා ආදී තෙරුන් වහන්සේලා විසින් පළවෙනි ධර්ම සංගායනාවේදී දේශනා කරන්නට යෙදුණා. ස්වාමීන් එතකොට දැන් ඔබ වහන්සේ කියනවා මේ ලැජ්ජී පුද්ගලයා තමන්ගේ මතය දේශනා කරන්නේ නැහැ. එතකොට ආචාර්යවරයාගේ මතය එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේගේ මතයමයි දේශනා කරන්නේ කියලා. මේ භාවනා සම්බන්ධයෙන් තියෙන සියලුම දැන්
දැන් මම කලින් ඇසූ මේ සමාජයේ තියෙන මතවලට ආනාපාන සති භාවනාව හෝ මෛත්‍රී භාවනාව හෝ මේවා කළ යුත්තේ කොහොමද කියලා බොහොම පැහැදිලි කාරණා භාග්‍යතුන් වහන්සේගේ දේශනාවල සඳහන් වෙනවද සන්නස්? භාග්‍යතුන් වහන්සේ දේශනාවල හැම එකක්ම කරන විදිහ කොහොමද ඒකේ ආනිසංශය ඒක වෙන්නේ කොහොමද මේ හැම දෙයක්ම පැහැදිලි කරලා තියෙනවා. අපි ගත්තොත් මේ විසුද්ධි මාර්ගයේ අපිට පැහැදිලිව පෙන්වලා දීලා තියෙනවා. ඒකින්ද විසුද්ධි මාර්ගය ගන්නෙ. ඒ හැම එකකම මෛත්‍රී භාවනාව ගත්තොත් මෛත්‍රී භාවනාව වඩන්නේ කොහොමද? ඒ මෛත්‍රී භාවනාව වඩන්නේ ඉස්සෙල්ලා එයා කොහොමද සීලේ පිහිටන්නේ? ඊට පස්සේ කල්යාණ මිත්‍රයෙක් වෙත එළඹෙන්නේ කොහොමද? කල්යාණ මිත්‍රයන් වහන්සේලා කොහොමද උපස්ථාන කරන්න ඕනි? ඊට පස්සේ එයා භාවනාව කොහොමද පටන් ගන්න ඕනි? ඊට පස්සේ භාවනාව එයාගේ වැඩෙන්නේ කොහොමද? වැඩෙන තැන අනුව එතන විස්තර කරලා දෙනවා. ඊට පස්සේ භාවනාවේ අවසානයත් විස්තර කරලා දෙනවා. ඒවේ ආනිසංශ විස්තර කරලා දෙනවා. ඒ නිසා මේ හැම දෙයක්ම මේ ධර්මයේ සඳහන් වෙනවා. අපිට ඉතින් සැකපුදවා ගන්න උවමනාවක් නැහැ. මේ භාවනාවේ සියලුම දේවල් අපිට භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා කොහොමද කරන්න ඕනේ කියලා. එහෙම. ඒතකොට ස්වාමීන් මේ දැන් වහන්සේ මේ පිළිතුරු දුන්න ආකාරයට මේ සියලුම දේවල් ඊ타ත්ම සැකයක් උපදින්නේ නැති වෙන විදිහට ඊටම පැහැදිලිව භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. නමුත් සනස මේ අපි දකිනවා සමාජයේ භාවනා කරන්න ගිහිල්ලා සමහර අය වරද්දගෙන මේ භාවනාව වරද්දගෙන භාවනායි නමින් යම් ක්‍රියාකාරකම් වල යෙදিলা වුන් විවිධ ප්‍රශ්න වලටපත් වෙලා මානසික ගැටලු වලටපත් වෙලා මෙවැනි කාරණා අපිට දකින්නට ලැබෙනවා. එතකොට එහෙම ගැටලු ඇති වෙන්නේ ඇයි ඔබ වහන්සේගේ විග්‍රහය අනුව? මහත්මයා මෙතන බලන්න ඕනි ඒ ගුරුවරයා දුන්නේ ධර්මානුකූල භාවනාවක්ද කියලා. ධර්මානුකූල නොවන භාවනාවක් දුන්න නම් එතනදී ඒ යෝගියට ප්‍රශ්න ඇති වෙනවා. ධර්මානුකූල භාවනාවක් දුන්න නම් එතනදී ගුරුවරයා ඒ යෝගියා කෙරෙහි බැලීම කළ යුතුයි. එහෙමයි. ගුරුවරයාගේ ගුණ 25ක් මිනින්ද ප්‍රශ්නේ දේශනා කරනවා. ඒකෙදි එකක් තමයි ඉතින් නිරතුරුවම යෝගාවචරය කෙරෙහි අවධානයෙන් ඉන්න එක. එහෙමයි. ඉතින් යෝගාවචරය කෙරෙහි අවධානයෙන් නොසිටියොත් ඉතින් යෝගාවචරය මොකද්ද කරන්නේ කියන එක ගැන කෙරෙහි අවධානයෙන් නොසිටියොත් එහෙමයි. ඉතින් ප්‍රශ්නයක් එතන. ඒකින්ද ගුරුවරයාගේ කාර්යභාරය ඉතා වැදගත් යෝගාවචරයෙකුට කමඨාන උපදෙස් දෙනකොට. එහෙමයි. එතකොට ඒ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. මොකද යෝගාවචරය කෙරෙහි අවධානයෙන් ඉන්න නිසා නිතරම යෝගාවචරයට යම් සැකයක් ආවොත් ඒක ඒ ගුරුවරයා විසින් දුරු කරනවා. එහෙමයි. ඒ නිසා ඔය වගේ ප්‍රශ්න එන්න විදිහක් නැහැ. එහෙමයි. සාලංශ මේ ඔබ වහන්සේගේ පිළිතුරත් එක්ක මට ඇඟිච්ච කාරණයක් මේක. අපි දැකලා තියෙනවා සාමාන්‍යයෙන් සමහර භාවනා කමඨහන් හෝ භාවනා ඉගන්වීම් කියලා පොදුවේ පිරිසක් ඉලක්ක කරලා විශාල පිරිසක් ඉන්න තැන්වල සමහරලාට මේ අන්තර්ජාල අවකාශය හරහා දේශනා දක්නට ලැබෙනවා. මේ පොදුවේ සියලු දෙනාටම භාවනාව උගන්වනවා. ඒතකොට ඔබ වහන්සේ සඳහන් කරනවා ගුරුවරයෙක් ඒ භාවනා යෝගියා ගැන බොහොම අවධානයෙන් ඉන්න ඕනි කියලා. ඒක මේ ඒක දේශිතයි කියලා භාග්‍යතුන් වහන්සේගේ ධර්මය ඇතුලේ. එතකොට මේ පොදු පිරිසක්කට කරන භාවනා දේශනාවක් භාවනා කමඨාණක් හෝ භාවනා ඉගන්වීමක් කරහා යමෙක් භාවනා ඉගෙන ගන්න යෑම හෝ භාවනා කිරීම හෝ ගැන ඔබ වහන්සේගේ මතය කුමක්ද? පොදු පිරිසකට කමඨහන් දීමේ බැරි කමක් නැහැ. හැබැයි ඉතින් එක එක්කෙනාට කමඨහන කියලා දෙන්න ඕනි. එහෙමයි. නැතුව ඔක්කොම ඒ කියන්නේ හැම කෙනාටම එකම කමඨහන හරියන්නේ නැහැ. මොකද එයා සංසාරේ කරලා තියෙන පුළුවන්. අපි උදාහරණයක් ගත්තොත් එක්කෙනෙක් පීතකසනය කරලා තියෙන පුළුවන් සංසාරේ වැඩි ප්‍රමාණයක්. එහෙමයි. තව කෙනෙක් ආනාපාන සතිය කරලා තියෙන පුළුවන්. සමහර කෙනෙක් ලෝහිත කසනය කරලා තියෙන පුළුවන්. එහෙමයි. ඉතින් එයා ආනාපාන සතිය කරපු එක්කෙනෙක් අපි හිතමු ලෝහිත කසනය කරන්න පටන් ගත්ත කියලා. එයාට සමහරට ඉක්මනින් වැඩෙන්නේ නැහැ. මොකද එයාට සුසු කමටහන නෙමෙයි මේ අවස්ථාව. ඉතින් ඒක නිසා අර නිතරම එක එක පුජ්‍යලයා කෙරෙහි අවධානය යොමු කරලා තමයි කමටහන දෙන්නට ඕනේ. එකක් තමයි ඒ ගුරුවරයයි ශිෂ්‍යයා අතර සම්බන්ධතාව හොඳින් වැඩෙනවා. අනිත් එක තමයි ඒ ගුරුවරයා නිසා ඒ පුජ්‍යලයා වේගයෙන් තමන්ගේ භාවනාව දියුණු කරගන්නවා. ඒ නිසා එක එක පුජ්‍යලයාට කමටහන් ලබා දීම තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. සනස වහන්සේ පහදා දුන්න පරිදි භාවනා කමටහන් ගැනීමට සුදුසුම ක්‍රමය තනියම ගුරුවරයා ළඟට ගිහිල්ලා කමටහන් ගැනීම. ඊට අමතරව වහන්සේ අපිට පහදා දුන්නා එම ගුරුවරයා
ලග්ජී පුද්ගලයෙක් විය යුතුයි කියලා. ශානස භාවනා ගුරුවරයෙක් හට තියෙන්න ඕනේ. ඔහු සතු ගුණාංග මොනවද? මහත්මයා නාගසේන මහරහතන් වහන්සේ විසින් මිලිඳු රජතුමාට ආචාර්ය ගුණ 25ක් දේශනා කරා. කොහොමද? පළවෙනි එක තමයි අන්තේවාසිකයා. අතවැසියා කෙරෙහි නිරතුරුව ආරක්ෂාව පිහිටවන්න ඕන. සේවනය කරන ලද්ද සේවනය නොකරන ලද්ද දැනගන්න ඕන. ප්‍රමාද භාවය අප්‍රමාද භාවය දැනගන්නට ඕනේ. නිදන තැන නැත්තම් ඉන්න තැන දැනගන්න ඕනේ. ගිලම් බව දැනගන්නට ඕනේ. භෝජනය ලැබුණද නොලැබුණාද කියලා දැනගන්නට ඕනේ. විශේෂය දැනගන්නට ඕනේ. පාත්‍රගතය බෙදා ගන්නට ඕනේ. බය වෙන්න එපා. නුඹ අර්ථයෙන් වැඩෙනවා කියලා එයා ධෛර්යමත් කරන්නට ඕනේ. මේ පුජ්‍යලයත් එක්ක හැසිරෙන්නේ කියලා එයාගේ හැසිරීම දැනගන්නට ඕනේ. ගමේ හැසිරීම දැනගන්නට ඕනේ. විහාරයේ හැසිරීම දැනගන්නට ඕනේ. එයත් එක්ක hina වෙන්න කෙලිකවටකම් කරන්න හොඳ නැහැ. සිදුරක් දැකලා ඉවසන්නට ඕනේ. සක්කච්ඡාකාරී විය යුතුයි. අකණ්ඩකාරී විය යුතුයි. අරහස්සකාරී විය යුතුයි. නිර්වශේෂකාරී විය යුතුයි. මෙයා මේ ශිල්පයන්හි දනෝමි ජනකසිත පිහිටුවිය යුතුයි. කොහොමද මෙයා මේකෙන් නොපිරිහෙන්නේ කියලා වැඩිීමේ සිත පිහිටවිය යුතුයි. මෙයා මේ ශික්ෂා බලයෙන් මෙයා බලවත් කරන්නේ මේ කියලා සිත එළවිය යුතුයි. මෛත්‍රී සිත පිහිටුවිය යුතුයි. ආපදාවන්හි අතහරින්න හොඳ නැහැ. කළ යුතු දෙහි ප්‍රමාද නොවිය යුතුයි. ධර්මෙහි යම් සැක සංකා තියෙන තැනක් ධර්මෙහි පැටලිලි තැනක් තියෙනවා නම් එයාට ධර්මය කියලා දිය යුතුයි. මෙන්න මේව තමයි මහත්මයා 25 ආචාර්ය ගුණ. ස්වාමීන් වහන්සේ මේ පැහැදිලි දැන් ඔබ වහන්සේ මුලින්ම අපි මේ අද වැඩසටහනේ කතා කරගෙන ගිය කාරණා මතක් කරොත් ඔබ වහන්සේ දේශනා කරා භාවනාව යනු කුමක්ද? භාවනාව යනු සිත යම් විදියකින් වඩා ගැනීම. එතකොට කෙලෙස් යටපත් කිරීම, කෙලෙස් ප්‍රහාණය කිරීම. ඒ වඩාගෙන යෑමේදී යමෙක්ට භාවනා කරන්න හිතෙනවා නම් නිවැරදි භාවනාව වැරදි භාවනාවෙන් අඳුරගන්න උවමනා වෙන කාරණා බොහොමයක් ඔබ වහන්සේ අපිට පහදලා දුන්නා. ඊට පස්සේ යමෙක්ට භාවනා කරන්න අවශ්‍ය නම් ඔහු නිවැරදි ගුරුවරයෙක් සොයා ගන්න ඕනි කියලා ඔබ වහන්සේ පහදලා දුන්නා මේ කාරණේ. ඊට පස්සේ නිවැරදි ගුරුවරයා තෝරා ගැනීම ගන්නේ කොහොමද කියලා ඔබ වහන්සේ පහදලා දුන්නා. ස්ථානස දැන් අපි ඉදිරි වැඩසටහන් වල අපේ මේ අසන්නන්ට දැනගන්න මේවා විස්තරාත්මක කතා කරන්න බලාපොරොත්තු වුණත් අද දවසේ භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කරනු ලැබූ භාවනා කර්මස්ථාන කොපමණක් තිබෙනවාද? භාවනාව කෙබඳු ආකාරද කියලා කෙටියෙන් විස්තරයක් කරොත්. විසුද්ධි මාර්ගයේදී භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කළ සමත කොටස් 40ක් විග්‍රහ කරලා තියෙනවා. මේ කමඨහන් වල ගොඩාක් විස්තර සටහන් කරලා තියෙනවා. උදාහරණයක් විදියට අපි තේජෝ කසිනය ගමුකෝ. ඒකෙදී ගින්නක් දැල්වලා ඒ ගින්නේ දැල්ල අරමුණු කරලා අපි තේජෝ කියලා වඩනවා. මෙහෙම තේජෝ කියලා වඩනකොට ඉස්සල්ලාම උග්ඝහ නිමිත්ත පහළ වෙනවා. ඒක දැල්ලක් සිඳිලා වැටෙන විදිහට තමයි වැටෙන්නේ. මේක හිතට තමයි හසු වෙන්නේ, ඇහැට නෙවෙයි. ඊට පස්සේ භාවනාව දිගින් දිගටම වඩනකොට පටිභාග නිමිත්ත පහළ වෙනවා. ඒක හරියට දේශනා කරන්නේ නිශ්චලව ආකාශයේ තබන ලද රත් කම්බලයක් කෑල්ලක් වගේ තමයි පේනවා කියලා කියන්නේ. නැත්තම් රන් තල් වැටක් වගේ ස්වර්ණ තඹයක් වගේ වැටෙනවා කියලා දේශනා කරා. එතකොට ඊට පස්සේ එයා තවත් වඩනකොට පළවෙනි ධානය, දෙවෙනි ධානය, තුන්වෙනි ධානය, හතරවෙනි ධානය දක්වා
වඩවා ගන්න පුළුවන්. ඒවා ඒ වගේම පළවෙනි ධානය පංච ආකාරයකින් වසී කර ගන්න ඕන. දෙවෙනි ධානයත් පස් ආකාරයකින් වසී කර ගන්නට ඕන. තුන්වෙනි ධානයත් පස් ආකාරයකින් වශී කර ගන්නට ඕනි. හතරවෙනි ධානයත් පස් ආකාරයකින් වශී කර ගන්නට ඕනි. මේ සියල්ලම භාගතුන් වහන්සේ විසින් දේශනා කළා තියෙනවා. අපි දෙවෙනියට ගමු බුද්ධානුස්සති භාවනාව. මේ බුද්ධානුස්සති භාවනාව කියලා කිව්වේ බුදුන් අරබයා උපන්නා වූ අනුස්සතිය. මේක කරනවා නම් කරන්න ඕනි භාගතුන් වහන්සේගේ ගුණ එකින් එක අරගෙන ඒ ගුණ වඩන එක. මේක ආර්යයන් වහන්සේලාට තමයි සම්පූර්ණ වශයෙන් සමුද්ද වෙනවා කියලා දේශනා කරන්නේ. ඒ කියන්නේ උපචාර සමාධිය. අනිත් අයටත් ඒ වුණාට කරන්න කියලා කියනවා. ඒ අයටත් උපචාරයට ලං වූ සමාධියක් ලැබෙනවා කියලා සඳහන් වෙනවා. අපි කෙටියෙන් ගත්තොත් එහෙම විපස්සනාව ගැන විපස්සනාව කරන්නට ඉස්සෙල්ලා නාම රූප බලන්නට ඕනි. නාම රූප ලක්කන රස පච්චුප්පට්ඨාන පදට්ඨාන වශයෙන් එයා භාවනා කරලා ditthi visuddhiය සම්පාදනය කරගන්නට ඕනි. මේ විසුද්ධිය කොච්චර දුරකට සම්පාදනය කරගන්නට ඕනිද? මේ ඥාණය කොතරම් දුරකට වඩන්න ඕනිද කියලා භාගතුන් වහන්සේ පැහැදිලිව විස්තර වශයෙන් දේශනා කරලා තියෙනවා. ඊට පස්සේ ditthi visuddhiයෙන් පස්සේ කාංකායතන විසුද්ධිය සම්පාදනය කරගන්නට ඕනි. ඒකත් භාගතුන් වහන්සේ විස්තර වශයෙන් දේශනා කරලා තියෙනවා කොහොමද ඒක ඒ කමඨහන වඩන්නට ඕනි කියලා. අද කාලේ බොහෝ යෝගීන් අපිත් එක්ක කතා කරන යෝගීන් බොහෝ දෙනෙක් මේ ditthi visuddhiය කාංකායතන විසුද්ධිය කියන විසුද්ධීන් දෙක හරියට සම්පාදනය කරලා නැහැ. ඒ නිසා ඒගොල්ලෝ ඉස්සරහට භාවනා කරගෙන යනකොට මේ විසුද්ධි දෙක සම්පාදනය කළේ නැති වුණොත් නිවන කියන ආරම්මණය එයාට වැඩිීමේ ඉඩකඩ වැඩි. ඒ වගේම තමයි හසිත මහත්මයා යම් කෙනෙක් කාංකායතන විසුද්ධිය සම්පූර්ණ කළපුවාන් පස්සේ එයා චූලසෝතාපන්න කියන තත්වයට පත් වෙනවා. මේ ඥාණය විශිෂ්ට ඥානයක්. දැන් කාලේ බොහෝ දෙනෙක් මේ ඥාණයට නියමිත තැන ලබා දෙන්නේ නැහැ. මේ විසුද්ධීන් දෙක සම්පාදනය කරන යෝගියට විදර්ශනා භාවනාව වඩන්නට හැකියි. සනස මේ සමත භාවනාව වඩන්නේ නැතුව දර්ශනා භාවනාව වඩන්න පුළුවන් කියලා යම් තැන්වල මා දැකලා තියෙනවා. ඒ පිළිබඳව වහන්සේගේ මතය කුමක්ද? මාත් දැකලා තියෙනවා. ඒ කියන්නේ සමහර පිරිස් කියනවා සමතය ඕනේ නැහැ විපස්සනා විතරක් කරපුවාම ඇති. එහෙමයි. ඒක වැරදි. ඇත්තටම භාගතුන් වහන්සේ දේශනා කරේ සමාහිතෝ යථා භූතං පජානාති කියලා. සමාහිත කෙනා තමයි ඇත්ත ඇසසටියෙන් දකින්නේ. ඒ නිසා එයාට අනිවාර්යයෙන්ම සමාධියක් උපදව ගන්නට ඕනේ. ඒක ඉතින් අර්පණා සමාධියක්ම වෙන්න ඕනේ නැහැ. උපචාර සමාධියක් තිබුණත් ඇති. උපචාර සමාධියක් උපදවාගෙන එයාට විපස්සනා භාවනාව කරගෙන යන්න පුළුවන්. අර්පණා සමාධියක් තියෙනවා නම් එයාට ඊටත් වඩා පහසුයි විපස්සනා භාවනාව කරන්න. දැන් එක තැනක තියෙන්නේ විසුද්ධි මාර්ගයේ සමතය වඩලා චුද්ධ සාකාරයෙන් ඒ කියන්නේ 14 ආකාරයකින් සිත වඩලා ඒකේ ආනිසංස අධිගත කරන්නට. ඒ කියන්නේ ධානවල ආනිසංස අධිගත කරන්න රූපාවචර අරූපාවචර ධානවල ආනිසංස අධිගත කරන්න නැත්නම් ඒවා ස්ථිරසාර කරගන්නට අභිඥා උපදවන්න පුළුවන්. අභිඥා බුදුහාම පස්සේ එයාට සුඛේම ප්‍රඥා භාවනාව කරගෙන යන්න පුළුවන් කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. ඒ නිසා නිතරම සමාහිත සිතක් තියෙන්නට ඕනේ. ඒක විතරක් ඒක තිබුණොත් තමයි අපිට විපස්සනාව කරන්න පුළුවන්. විපස්සනාව නිකම්ම කරන්න බෑ සමාහිත සිතක් නැතුව. සනස මේ දැන් ඔබ වහන්සේ පැහැදිලි කර ආකාරයට අපි යම් කෙනෙක් භාවනා කරනවා නම් නිවනට සුදුසු භාවනාවක් කරනවා නම් මුලින්ම කළ යුත්තේ සමත භාවනාව. සමත භාවනාවේ වහන්සේ කිව්වා 40 ආකාරයි සමත භාවනාව කියලා. සමත භාවනාවේ මේ 40 ආකාරයෙන්ම
සමත භාවනාව වඩන්න ඕනේද? ඒ ගැන කොහොමද සමත භාවනාව වඩන්නේ කියලා අපි කෙටියෙන් පැහැදිලි කරොත්. සමතය කියලා කිව්වහම පස්සේ සමාධිය. අපි සමාධිය විස්තර කරොත් එහෙම දේශනා කරන්නේ එක අරමුණක චිත්තචෛසික එක අරමුණක මනාව තැබීම. මේකට තමයි සමාධිය කියලා දේශනා කරන්නේ. එහෙම. සමාධියේ වර්ග තියෙනවා. ප්‍රීතිය සහිත විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව සහිත සමාධි තියෙනවා. ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත සමාධි තියෙනවා. සුඛ ඒකාග්‍රතාව සහිත සමාධි තියෙනවා. උපේක්ඛා ඒකාග්‍රතාව සහිත සමාධි තියෙනවා. ඒ වගේම හීන මජ්ක්‍ධිම ප්‍රනීත වශයෙන් සමාධි තියෙනවා. ඊට පස්සේ පරිත්ත මහජ්ජත අපමාන කියලා සමාධි බෙදෙනවා. පරිත්ත කියලා කියන්නේ උපචාර වශයෙන්. ඊට පස්සේ මහජ්ජත කියන්නේ රූපාවචර අරූපාවචර වශයෙන්. අපමාන කියලා කියන්නේ ලෝකෝත්තර වශයෙන්. හීන ප්‍රනීත මධ්‍යම කියලා කිව්වේ හීන කියලා කියන්නේ ධාන ලැබුණු මාත්‍රය තමයි හීන කියලා කිව්වේ. මධ්‍යම කිව්වේ ඊතා වශීභාවයට පත් නොකරගත්ත ධානයට. ඊට පස්සේ ප්‍රනීත කියලා කිව්වේ ඊතා වශීභාවයට පත් කරගත්ත ධානයට. පළවෙනි ධානය විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව සහිත අංගයන්ගෙන් යුක්තයි. ඊට පස්සේ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියලා කියන්නේ ဒုတိ ය ධානය. සුඛ ඒකාග්‍රතාව සහිත සමාධිය කියලා කිව්වේ තුන්වෙනි ධානය. උපේක්ඛා ඒකාග්‍රතාව සහිත සමාධිය කියලා කිව්වේ චතුර්ථ ධානය. ඒ වගේම මෙතනින් නොනවති, ඒ කියන්නේ රූපාවචරයෙන් නොනවති අරූපාවචර ධානත් උපදවන්න පුළුවන්. කසිනේ උගුල්වලා ආකාසනංචායතනයට සංවදින්න පුළුවන්. ඊට පස්සේ විඥානංචායතනෙ උපදවා ගන්න ඒකට සංවැදී වාසය කරන්න පුළුවන්. ආකින්චඤ්ඤායතනයට සංවැදිලා වාසය කරන්න පුළුවන්. නේව සංඥා නා සංඥායතන සමාධියට සංවැදිලා වාසය කරන්න පුළුවන්. මේ තමයි අරූපාවචර සමාධිය. එයාට ඉතින් එක කසිනයක් උපදවාගෙන එයාට ඉතින් විපස්සනා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ යෝගාවචරයට අවශ්‍ය නම් අභිඥා උපදවන්න කසින 8ක් වශීභාවයට පත් කරන්න පුළුවන්. පඨවි කසිනය, ආපෝ කසිනය, තේජෝ කසිනය, වායෝ කසිනය, නීල කසිනය, පීත කසිනය, ලෝහිත කසිනය, ඕදාත කසිනය. මේ හැම කසිනයකින් මේ අෂ්ට සමාපatti උපදවා ගන්න ඕනි අභිඥා උපදවන්න නම්. ඊට පස්සේ මේ අභිඥා උපදවා ගන්න ඒ කසින 8 14 ආකාරයකින් මෘදු කරන්නට ඕනේ. ඒකට කියනවා චුද්දස ආකාරයේහි සිත මෘදු කරනවා කියලා. 14 ආකාරයකින් සිත මෘදු කරනවා කියලා. කසින අනුලෝම, කසින පටිලෝම, කසින අනුලෝම පටිලෝම, ජාන අනුලෝම, ජාන පටිලෝම, ජාන අනුලෝම පටිලෝම, කසනුක්කාන්තික, ජානුක්කාන්තික, ජානු කසනුක්කාන්තික, අංග සංකාන්තික, ආරම්මන සංකාන්තික, අංගාරම්මන සංකාන්තික, අංග වවත්තාපන, ආරම්මන වවත්තාපන. මෙන්න මේ කියන ආකාරයෙන් එයා සිත පරිදමණය කරගන්නට ඕනේ. එයා සිත මුදු කරගන්නට ඕනේ. අන්න එහෙම මුදු කරගෙන එයාට එර්ධි විකල්පණය කරන්න පුළුවන්. එර්ධි උපදවන්න පුළුවන්. ඊට පස්සේ පෙරවිසූ කඳ පිළිවෙල බලන්න පුළුවන්. පෙරවිසූ කඳ පිළිවෙල කියන්නේ පෙර જાතීන් එයාට සිහි කරන්න පුළුවන්. එක જાතියක් නෙමෙයි, જાති 2ක් 3ක් 4ක් 5ක්, જાති 10ක් 20ක් 30ක් 40ක් 50ක් මේ විදිහට යාට පෙර જાතීන් සිහි කරන්න පුළුවන්. ඒවැය තමන් හිටියේ කොහොමද කෑවේ, කොහොමද ඇඳුම් පැළඳුම්, තමාගේ වර්ණය කළුද සුදුද මේ ආදී හැම දෙයක්ම එයාට බලා ගන්න පුළුවන්. එතනින් නොනවති එයා තව ඉස්සරහට යනවා නම් එයාට දිබ්බ චක්කු දිවස් උපදවා ගන්න පුළුවන්. දිවස් උපදවාගෙන එයාට අන්‍ය අපිට නොපෙනෙන සත්‍යයන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ බ්‍රහ්ම ලෝකවල ඉන්න සත්වයෝ, දිව්‍ය තලවල ඉන්න සත්වයෝ මේ වගේ සත්‍යයන් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඒකේ ප්‍රභේද තියෙනවා දිවසේ. ඒ කියන්නේ දැන් අපිට අපාය බලලා ඒකේ ඉන්න සත්වයෙක් අරමුණු කරපුවාන් පස්සේ සත්වයා මොන කර්මයක් නිසාද ඒ සත්වයා මෙහෙම දුක් විඳින්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ දිවසේ එක අංගයක්. එහෙම එයාට ඒ පැත්තෙන් යනවා නම් එතනට ඒ පැත්තට ගිහිල්ලා ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සමතයෙන් මේ අභිඥා වලින් කරන්න පුළුවන්
පරචිත්ත විඥාන ඥාන. ඒ කියන්නේ අනුන්ගේ සිත් බලන්න පුළුවන්. එහෙම. අර්ධි එයාට පුදවන්න පුළුවන් අහසින් යන්න පොළොවේ ජලාසමවන්න තමන්ම එක එක සත්වය බවට පත් වෙන්න පුළුවන්. මේ ආදී නොයෙකුත් ප්‍රාතිහාරයන් එයාට කරන්න පුළුවන්. මේක තමයි ඉතින් සමතේ කරන්න පුළුවන් උපරිම තැන. අභිඥා අපදීම දක්වා යාට යන්න පුළුවන්. හොඳයි. දැන් අපේ කාල වේලාව කෙමෙන් ගෙවිගෙන යනවා. අදට වෙන් කරලා ඇති කාලේ. ඉතින් මේ වෙලාවේ සිංහල ස්වදේශීය සේවය අහන පින්වත් ශ්‍රාවක ඔබට භාවනාව පිළිබඳ විවිධ ගැටලු මතුවෙන්නට පුළුවන්. එහෙම ගැටලු මතුවෙනවා නම් මම මේ පවසන දුරකථන අංකයට දුරකථන ඇමතුමක් හෝ WhatsApp තාක්ෂණය ඔස්සේ ඔබේ ගැටලුව දැනුම් දෙන්න පුළුවන්. ඉදිරි වැඩසටහන් වලදී අපි බලාපොරොත්තු වෙනවා මේ ගැටලු ආවරණය වෙන පරිදි වැඩසටහන් මෙහෙවන්න. දුරකථන අංකය 072 992 69 73 072 992 69 73. ගරු සනස මේ අවසාන වශයෙන් මට ඔබ වහන්සේගෙන් අන්තිම වහන්සේ සමත භාවනාවේ කසින භාවනා ගැන මැනවින් අපිට පහදලා දුන්නා. අපි ඉදිරි වැඩසටහන් වල කතා කරන්නට බලාපොරොත්තු වෙන. අද අවසාන පැනේ වශයෙන් මට ඔබ වහන්සේගෙන් දැනගන්න පුළුවන්ද මේ සමත භාවනාවේ සඳහන් ඉතුරු මේ සම්පූර්ණ ඔබ වහන්සේ කිව්ව කර්මස්ථාන 40ක් තියෙනවා කියලා ඒවා කෙටියෙන් නම් වශයෙන් දැනගන්න පුළුවන්ද? කසින ගත්තොත් එහෙම ආපෝ කසිනිය තියෙනවා, තේජෝ කසිනිය, වායෝ කසිනිය, නීල කසිනිය, පීත කසිනිය, ලෝහිත කසිනිය, ඕදාත කසිනිය, ආලෝක කසිනිය, ආකාශ කසිනිය කියලා. එහෙමයි. ඒ වගේම අනුස්සති තියෙනවා 6ක්. එහෙමයි. මොනවද? බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය, සීලානුස්සතිය, ඡාගානුස්සතිය, දේවතානුස්සතිය කියලා. එහෙමයි. ඒ වගේම මරණ සතිය, කායගත සතිය, ආනාපාන සති, උපසමානුස්මෘති කියන භාවනා සමාධියේ භාවනාවක් තියෙනවා. එහෙමයි. බ්‍රහ්ම විහාර වශයෙන් ගත්තොත් මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියලා අපිට ගන්න පුළුවන්. එහෙමයි. අරූප ගත්තොත් එහෙම පළවෙනි අරූප ධානය, ඒ කියන්නේ ආකාසනං ඡායතනය, විඥානං ඡායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥා නාසඤ්ඤායතනය. ඊට පස්සේ තියෙනවා ආහාරේ පටික්කුල චතු ධාතු වවත්තාණී කියලා. තව තියෙනවා පිළිකුල් භාවනාව නැත්නම් අසුභ භාවනාව ගත්තොත් එහෙම උද්දුමාතක, විනීලක, විපුබ්බක, විචිත්තක, වික්ඛායිතක, වික්ඛිත්තක, හත වික්ඛිත්තක, ලෝහිතක, පුලවක, අට්ටිකම් කියලා මෙන්න මෙහෙම සමාධි භාවනාවේ භාවනා කර්මස්ථාන 40ක් තියෙනවා. එහෙමයි. මේවා ඉතින් ගුරුවරයෙක් යටතේ භාවනා කරන්නට ඕනි. තමන්ගේ හිතුමතේට භාවනා කරන්න සුසු නෑ. මොකද හුඟක් දේවල් සිදු වෙන්න පුළුවන් තමන් නිවැරදිව භාවනා කරේ නැති වුණොත්. ඒ කියන්නේ මවන්න පුළුවන් සමහර දේවල්. එහෙමයි. මේ ආදී නොයෙකුත් ගැටලු වලට මුහුණ දෙන්න පුළුවන්. ඒකින්ද නිවැරදි කල්යාණ මිත්‍රයෙක් හොයාගෙන ඒ යෝගාවචරය භාවනා කරන්න ඕනි. මේ සම 40 කර්මස්ථාන ටික. එහෙමයි. අද අපි නිවනට සුදුසු භාවනාව වැඩසටහනේ පළමු වැඩසටහනින් සාකච්ඡා කළේ භාවනාව යනු කුමක්ද? භාවනාව පිළිබඳව පොදු සමාජයේ දක්නට අසන්නට ලැබෙන මත සහ නිවැරදි භාවනාව යනු කුමක්ද කියන කාරණා මුල් කරගෙන ඉදිරි වැඩසටහන් වලදී නිවනට සුදුසු භාවනාවක් තෝරා ගැනීම සඳහා අවශ්‍ය තවත් කාරණා ධර්මානුකූලව පහදා දෙන්න සූදානම්. අද දිනේ මෙම වැඩසටහන සඳහා වැඩමවා වදාළ අතුරුගිරියේ පඤ්ඤාදස්සන ස්වාමීන් වහන්සේට මේ කුසලය
උන්වහන්සේගේ අධ්‍යාත්මික ප්‍රාර්ථනා ඉටු කර ගැනීමටම නිවන් අවබෝධ පිණිසම හේතු වේවා කියා අප මෙත් සිතින් පින් අනුමෝදන් කරනවා. මේ වැඩසටහන ඉදිරිපත් කරන අතරතුරේ මාගේ සිතින් කයින් යම් වරදක් වුණා නම් ස්වාමින් වහන්සේ මට සමා වෙන සේක්වා. අද මේ වැඩසටහන සඳහා මූල්‍යමය දායකත්වයේ සැපයුවේ ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි සංජන ප්‍රනාන්දු මහතා. එම මහතා සහ එතුමාගේ ප්‍රිය බිරිඳ ආචාර්ය සාරා ප්‍රනාන්දු ඇතිනිය, එම පවුලේ දෙටු දියණිය කියාරා ප්‍රනාන්දු මෙනවිය, එවැගේම එම පවුලේ බාල දියණිය කියෝමි ප්‍රනාන්දු මෙනවිය. මේ සියලු දෙනාටම මේ කරගත් කුසලය වහවහා චතුරාර්ය සත්‍ය අවබෝධ පිණිසම හේතු වේවා කියා අපි පුණ්‍ය අනුමෝදනා කරනවා. ඒ වගේම මෙහි පටිගත කිරීම සහ ශබ්ද පරිපාලන කටයුතු සිදු කළ තරිඳු දිසානායක මහතාටද නන් අයුරින් සහයෝගය දැක්වූ ප්‍රවීන් ලක්ෂිතද කොස්තා මහතාටද මේ කුසලය අනුමෝදන් වෙත්වා. අද දවසේ මේ වැඩසටහන ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටම නිවනට සුදුසු භාවනාව ඉක්මනින් තෝරාගෙන වහවහා චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමට ලැබේවා කියා අපි ප්‍රාර්ථනා කරනවා. වැඩසටහන නිෂ්පාදනය කළේ අශෝකා බාලසූරිය, මම හසිත වලගමගෙදර. ලබන සතියේ හමුවෙන බලාපොරොත්තුවෙන් අද දිනට වැඩසටහන මෙලෙස සමාප්ත කරනවා. ඔබ සැමට තෙරුවන් සරණයි.